ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තිනවා තවත් එක අලුත්ම අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකද්ද කියලා බලන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා හැපැති bell icon එකත් click කරන්න. මොකද ට්‍රේඩින් එක ගන්න ඔයාලට හම්බෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම කැම්පස් එකක්. ඉතින් අවුරුදු ගාණක් පුරාවට අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා කියලා මම විශ්වාස කරනවා. අද ඔයාලා වෙනුවෙන් අරගෙන අවිල්ලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ඔප්ෂන් ට්‍රේඩින් වලට විතරක් නෙවෙයි. මේක ඕනම මාකට් එකකට ඕනම ට්‍රේඩින් මෙතඩ් එකකට ඇප්ලයි කරන්න හැකියාව තියෙනවා. ඔප්ෂන් ට්‍රේඩින්, ගෝල්ඩ් ට්‍රේඩින්, ෆොරෙක්ස් ට්‍රේඩින්, ක්‍රිප්ටෝ ට්‍රේඩින් මේ වගේ ඕනම ට්‍රේඩින් කැටගරි එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඕනම මාකට් එකකට මේක ඇප්ලයි කරන්න හැකියාව තියෙනවා. ඒතකොට ඩෙරිව් එකේ ට්‍රේඩ් කරන අයටත් ඔප්ෂන් ට්‍රේඩින් වගේම මල්ටිප්ලයර් ට්‍රේඩින් කරන්නත් මෙන්න මේ ස්ට්‍රැටජි එක ඇප්ලයි කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක හරියටම කරන්න කියලා. මේකෙදිවා මුලින්ම කරන්න ඕනේ ට්‍රේඩින් විව් ප්ලැට්ෆෝම් එකට එන්න ඕන. මතක තියාගන්න ඩෙරිව් ට්‍රේඩින් විව් එකට නෙවෙයි ඔරිජිනල් ට්‍රේඩින් විව් එකට තමයි ඔයා එන්න ඕන. ඔරිජිනල් ට්‍රේඩින් විව් එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ට්‍රේඩින් විව් ප්ලැට්ෆෝම් එකට එන්න. ට්‍රේඩින් විව් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් මම පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම් වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක බලන්න ට්‍රේඩින් විව් එක ඔයා හරියටම කොහොමද කරන්න කියලා දන්නේ නැත්තම්. ට්‍රේඩින් විව් එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයා සයින් ඉන් වෙලා නැත්තම් ඔයාට පුළුවන් මෙතනින් සයින් ඉන් වෙන්න. ඊට පස්සේ ලෝන් සුපර් චාට් කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න හැකියාව තියෙනවා. හරි දැන් අපි බලමු අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා. මේකේ වොලටිලිටි මාකට් වල ට්‍රේඩ් කරනවා නම් ඔයාට වොලටිලිටි මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ෆොරෙක්ස් ගෝල්ඩ් වගේ මාකට් වල කරනවා නම් ඔයාට මේ මාකට් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. හරි MT5 ට්‍රේඩ් කරනවා නම් මම මෙතනදී කියලා දෙන්න යන්නේ නැහැ. MT5 ට්‍රේඩ් කරන අය දන්නවා කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඒ විදිහටම ඔයාට පුළුවන් MT5 එකේ සෙටින්ග්ස් ටික හදා ගන්න. හරි මේකෙදි මම මාකට් එක මෙතනින් දැන් සිලෙක්ට් කරගන්නවා වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක. අපිට පුළුවන් වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගන්න. ඔයාලට කැමති මාකට් එකක් මේකෙදි තෝරගන්න හැකියාව තියෙනවා. මම මෙතනදී rise and fall කියන ට්‍රේඩින් මෙතඩ් එක සිලෙක්ට් කරගන්නවා. මේකේ ඩියුරේෂන් එක අපි දාගන්නවා 5 මිනිත්. ඔයාලට පුළුවන් මිනිත්ස් වලට ඉල්ල මෙතනින් 5 මිනිත් වලට මේක මාරු කරගන්න. ඊළඟට ස්ටේක් එක. ස්ටේක් එක දාද්දී අනිවාර්යයෙන්ම මැනේජ්මන්ට් එකේ විදියට තමයි ස්ටේක් එක දාගන්න ඕන. මැනේජ්මන්ට් එකෙන් පිට මොනම විදියකින්වත් ට්‍රේඩ් කරන්න යන්න එපා. ට්‍රේඩින් නිව් එකට ඇවිල්ලා ඔයා ට්‍රේඩ් කරන මාකට් එක සිලෙක්ට් කරගන්න. මම මෙතනදී වොලටිලිටි මාකට් තමයි ට්‍රේඩ් කරන්නේ. මම මෙතනින් ට්‍රේඩ් කියන එක ක්ලික් කරලා මෙතනින් ඩෙරිව් කියන බ්‍රෝකර් ඇඩ් කරගන්නවා. එතකොට අපිට වොලටිලිටි මාකට් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට ඇඩ් කරගන්නයි තියෙන්නේ ඩෙරිව් එක. එතකොට ඔයාට මෙන්න මෙතනින් ඩෙරිව් අයිකන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා ඉන්ඩිසෙස් වල ඔයාට කැමති මාකට් එක සිලෙක්ට් කරන්න. හරිද? දැන් ඔයාට ඕනේ 100 නම් ඔයා 100 සිලෙක්ට් කරන්න. එතකොට මෙතන මේ ඉන්ඩිසෙස් යටතේ වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මෙන්න මේ ඩෙරිව් කැටගරි එකට ආවට පස්සේ මෙතනත් ඔයාට ඒ අදාළ මාකර්ස් ටික බලා ගන්න හැකියාව තියෙනවා ඩෙරිව් එකේ තියෙන. හරි දැන් මම මෙතන වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක තමයි සිලෙක්ට් කරගන්නේ. වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක මෙන්න මේ විදිහට තමයි දැන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතනින් 5 මිනිත් ට්‍රේඩ් එකක් දාන නිසා 1 මිනිත් කැන්ඩල්ස් තමයි සිලෙක්ට් කරගෙන තියෙනවා. ඔයාට පුළුවන් මෙතනින් කැන්ඩල් ඩියුරේෂන් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපි මේකට අවශ්‍ය කරන ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගමු. මුලින්ම ඔයා එන්නේ ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න රේන්ජ් ෆිල්ටර් කියලා. හරි. රේන්ජ් ෆිල්ටර් කියලා සර්ච් කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉන්ඩිකේටර් එක. හරි මෙන්න මේ නම් මට කියවන්න තේරෙන්නේ නැහැ. මාමුතු නම් නෙවෙයි. මෙන්න මේ රේන්ජ් ෆිල්ටර් buy and sell 5 min කියන එක සිලෙක්ට් කරගන්න ඕන. මම ඒක ෆේවරිට් වලට දාලා තියාගෙන ඉන්නේ. හරි. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. මේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. මම දැන් මේ ඉන්ඩිකේටර් එකේ settings පොඩ්ඩක් වෙනස් කරනවා. ඔයා එන්න මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ settings වලට මෙන්න මෙතනින්. settings වලට ඇවිල්ලා ඔයා එන්න මේකේ style වලට. style වලට ඇවිල්ලා මෙන්න මේ තියෙන ටික් ටික සේරම අයින් කරන්න. මේක අයින් කරන්න, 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 මේක අයින් කරන්න. මේකේ අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ buy signal sell signal කියන arrows දෙක විතරයි. හරිද? මෙන්න මේ දෙකට විතරක් ටික් එක දාගන්න. ටික් එක දාලා ඔයා මෙතනින් okay කරන්න. ඊළඟට ඔයා එන්න මෙන්න මේ dot 3 ගාවට. මේක ක්ලික් කරලා මෙතනින් ඔයා visual order කියන එකට එන්න. visual order කියන එකට ඇවිල්ලා මෙතනින් bring to front කියන එක
ක්ලික් කරන්න. හරි ඔන්න දැන් අපි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන ඉවරයි. ඉතින් මේ ඉන්ඩිකේටර් එකේ මොකද වෙන්නේ කියලා අමුතුවෙන් පෙන්වන්න දෙයක් නැහැ. මේ ඉන්ඩිකේටර් එක වාට පෙන්වනවා ඇති බයි සිග්නල් එකක් දීලා තියෙනවා මාකට් එක ඉහළට ගමන් කරනවා. සෙල් සිග්නල් එකක් දීලා තියෙනවා මාකට් එක පහළට ගමන් කරනවා. හොඳට මතක තියාගන්න අපි පාවිච්චි කරන මේ ඉන්ඩිකේටර් කිසිම දෙයකින් 100% වින් කරන්න පුළුවන් කියලා කියන්නේ නැහැ. ගැරන්ට් කරන්න බෑ. එහෙම වෙන ඒවා මේ ලෝකේ නැහැ. 100%ක් වින් කරන ඒවා මේ ලෝකේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම තේරුම් අරගෙන තමයි ට්‍රේඩ් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ මොන ඉන්ඩිකේටර් එක පාවිච්චි කරත් ඔයාගේ දක්ෂතාවය, ඔයාගේ අත්දැකීම්, රිස්ක් මැනේජ්මන්ට් එකක් මේ දේවල් ෆලෝ කරලා තමයි අපි මේ වැඩේ කරගෙන යන්න ඕන. ඊළඟට වායන්න ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා වසර්ච් කරන්න ෆාමා channel කියලා. හරි මෙතින් FRAMA channel ෆාමා channel කියලා සර්ච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පළවෙනියට තියෙන ඉන්ඩිකේටර් එක. හරි මෙන්න මේ ඉන්ඩිකේටර් එකක් ඔයා සිලෙක්ට් කර ගන්න. ඒ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් මේක හරියට බුලිංග බෑන්ඩ් ඉන්ඩිකේටර් එක වගේ. ඒ වගේ නේද? හරි දැන් අපි මේ ඉන්ඩිකේටර් එකේ settings පොඩ්ඩක් වෙනස් කරනවා. ඔයා එන්න මෙන්න මේ ෆාමා channel කියන එකේ settings වලට නෙවෙයි මෙන්න මේ dot 3 ක්ලික් කරන්න. dot 3 ක්ලික් කරලා මෙතනින් වා visual order කියන එකට එන්න. ඇවිල්ලා මෙතනින් bring to front කියන එක දෙන්න. හරි ඔන්න දැන් අපි මේ ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. ඒ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති කැන්ඩල්ස් වල පාට වෙනස් වෙලා තියෙනවා. කොළ පාට වෙලා තියෙනවා, නිල් පාට වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති නේද? එතකොට දැන් මෙතනදී මේ කොළ පාට වෙලා තියෙනවා කියලා කියන්නේ කැන්ඩල්ස් වල මාකට් එක අප් මොමන්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ මාකට් එක අප් එකට වරයි. උඩට යන්න පොසිබිලිටි එක වැඩි, ප්‍රෙෂර් එක තියෙන්නේ උඩට. ඒ වගේම තමයි කැන්ඩල්ස් නිල් පාට වෙලා තියෙනවා කියලා කියන්නේ ඒකෙන් අදහස් වෙන්නේ මාකට් එක ඩවුන් වෙන්නේ. කියන්නේ ප්‍රෙෂර් එක තියෙන්නේ සෙල් ප්‍රෙෂර් එක. ඩවුන් එකට තමයි ප්‍රෙෂර් එක තියෙන්නේ. හරිද? එහෙමත් නැත්තම් ඔයාලට පේනවා අලු පාටින් තියෙනවා. ඔයාලා හිතන්නේ මොකක්ද අලු පාටින් තියෙනවා කියන්නේ? අලු පාටින් තියෙනවා කියලා කියන්නේ මාකට් එක බයි ප්‍රෙෂර් එකකුත් නැහැ, සෙල් ප්‍රෙෂර් එකකුත් නැහැ. කියන්නේ මාකට් එක ගොඩක් වෙලාවට රිවර්ස් වෙන්න පුළුවන්. හරි අන්න ඒ වගේ අදහසක් තමයි තියෙන්නේ. ලොකු ප්‍රෙෂර් එකක් මාකට් එකේ නැහැ. හරි ඔන්න ඔය තුන තමයි මෙතනින් අපි බලන්නේ. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ ඉන්ඩිකේටර් එකෙත් පෙන්නනවා ඇරෝ එකක්. මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට ඇරෝ එකක් පෙන්නනවා. හරිද? මෙන්න මේ ඇරෝ එකෙන් පෙන්නනවා. ඔයාලට පේනවාද මේ ඇරෝ එක තියෙන්නේ පහළට. පහළට කියලා කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා. දැන් මාර වැඩි මෙතනින් ඩවුන් වෙලා නැහැ. හරිද? ඔව් ඩවුන් වෙලා නැහැ. හරි මම පෙන්නන්න මේව ෆිල්ටර් කරගන්න හැටි. ඊළඟට මෙන්න මේ කොළ පාට ඇරෝ එකෙන් පෙන්නන්නේ මාකට් එක අප් වෙනවා කියලා. හරි ඔන්න ඔය විදිහට ඔයාලට මෙතනිනොත් කන්ෆර්මේෂන් එකක් දෙනවා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ කන්ෆර්මේෂන් දෙකම ආපු තැන්වලදී ට්‍රේඩ් එකක් ගන්න. එතකොට මෙන්න මේ කන්ෆර්මේෂන් දෙක එන්න ඕන මෙන්න මේ විදිහට. දැන් අපි බලමු මේකේ ට්‍රේඩ් එකක් අපි කොහොමද හරියටම ගන්න කියලා. හරි දැන් ඔන්නවා ට්‍රේඩ් එකක් දාලා තියෙනවා. දැන් ඔයා බලාගෙන ඉන්නවා ඊළඟ කැන්ඩල්ස් හැදෙන විදිහ දිහා. බලාගෙන ඉමු. හරි ඔන්න දැන් ඔයාට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට බයි සිග්නල් එකක් දීලා තියෙනවා. මෙයා මෙතනින් බයි සිග්නල් එකක් දුන්නාට පස්සේ ඔන්න අපි දන්නවා මාකට් එක අප් වෙන්න යන්නේ කියලා. හරිද? ඒතර මෙයා මෙතනින් මාකට් එක අප් වෙන්න යන්නේ කියලා අපිට සිග්නල් එකක් දුන්නාට පස්සේ ඊළඟට අපි ප්‍රාම channel එකෙන් සිග්නල් එකක් දෙනවද කියලා බලනවා. ඒතර මේ සිග්නල් එක දෙන කැන්ඩල් එකෙන්ම වෙන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය මේ සිග්නල් එක දීලා කැන්ඩල්ස් දෙකක් ඇතුළතවත් අපිට මේ ප්‍රාම channel එකෙන් කන්ෆර්මේෂන් එකක් ආවොත් අපි ට්‍රේඩ් එකට එන්න වෙනවා. ඒ පෙන්නන ඩිරෙක්ෂන් එකට. එහෙම ආවේ නැත්නම් අපි මේ සිග්නල් එක අතාරිනවා. හරි අපි බලමු සිග්නල් එකක් එයිද කියලා. හරි. ඔන්න දැන් ඔයාලට පේන්නේ නැති මේ කැන්ඩල් එකෙන් අපිට කන්ෆර්මේෂන් එක දීලා ඊළඟ කැන්ඩල් එකෙන් අපිට දීලා තියෙනවා මෙතනත් බයි සිග්නල් එකක්. හරිද? එතකොට අපි මෙන්න මේ කැන්ඩල් එකෙන් තමයි කන්ෆර්මේෂන් එක ගන්නෙ. ඊට පස්සේ අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම ඔයාට පුළුවන් බයි ට්‍රේඩ් එකක් දාන්න. එහෙම නැත්නම් මාකට් එක අප් වෙනවා කියලා ට්‍රේඩ් එකකට එන්ට වෙන්න. ඒතර ඔප්ෂන් ට්‍රේඩින් කරන කෙනෙක් නම් මෙන්න මේ කැන්ඩල් එකේ ඉඳලා කැන්ඩල් පහක් යද්දි මාකට් එක මෙන්න මේ ප්‍රයිස් එකට වඩා උඩිනුයි තියෙන්න ඕන.
ඔයා සාමාන්‍යයෙන් MT5 එහෙම නැත්නම් forex වගේ කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ට්‍රේඩ් එක ගන්න. ට්‍රේඩ් එක අරගෙන ඔයාගේ ස්ටොප් ලොස් එක තියාගන්න පුළුවන් මෙන්න මේ ගානින් විතර. අපි එකට 1.5 තියමු. හරි ඔන්න ඔය වගේ ඔයාට තියාගන්න පුළුවන්. හරි ස්ටොප් ලොස් එක ඔයා මෙන්න මේ ලෝ එකට තියාගන්නවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ බලාගෙන ඉන්න. හරි ඔන්න පළවෙනි කැන්ඩල් එක හැදිලි ඉවරයි. දෙවෙනි කැන්ඩල් එක ඔන්න තුන්වෙනි කැන්ඩල් එක ඔන්න හතරවෙනි එක ඔන්න පස්වෙනි එක. ඔන්න පටන් ගත තැනට වඩා ඉහළින් තමයි මාකට් එක ක්ලෝස් වෙලා තියෙන ඔප්ෂන් ට්‍රේඩින් වල නම් මල්ටිප්ලයර්ත් ඔයාට මේ විදිහටම කරන්න හැකියාව තියෙනවා. හරි ඔන්න ෆොරෙක්ස් කරපු අයගෙත් ටාගට් එක හිට් වෙලා තියෙනවා. හරි ওই විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. හරි ඊළඟට අපි බලමු සෙල් සිග්නල් එකක්. දැන් අපි බලමු කොහොමද මේකේ සෙල් සිග්නල් එකක් ගන්න කියලා. එතකොට පහළට ඇරෝ එක එන්න ඕන. ඒ වගේම ඉන්ඩිකේටර්ස් දෙකෙන්ම අපිට පෙන්වන්න ඕන. අඩුම තරමේ ඉන්ඩිකේටර්ස් දෙකෙන් දෙන සිග්නල් එක කැන්ඩල්ස් දෙකක්වත් ඇතුළත තියෙන්න ඕන. එහෙම නැතුව වෙන වෙනම තිබ්බොත් අපි ගන්නෙ නැහැ. දැන් මෙතන අපිට පේනවා ඇති බයි සිග්නල් එකක් මෙතන දීලා තියෙනවා. අනිත් බයි සිග්නල් එක දීලා තියෙන්නේ මෙතන. ඒතකොට සෑහෙන දුරක්නේ. මේ වගේ තැන් වල අපි ගන්නේ නැහැ. හරි අපි බලාගෙන ඉමු අපිට ඊළඟ සිග්නල් එක ජෙනරේට් වෙනකම්. හරි මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට මේ ඉන්ඩිකේටර්ස් දෙකෙන්ම එකම වෙලාවේ සෙල් සිග්නල් එකක් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මෙන්න මේ කැනල් එකෙන් තමයි අපිට කන්ෆර්මේෂන් එක ඇවිල්ලා තියෙන්නේ. හරි එතකොට අපි මෙන්න මේ අලුත් කැනල් එක හැදෙන්න පටන් ගන්නවත් එක්කම හරි මේ කැනල් එක මොන පාටද? රතු පාටයි. ඒ කියන්නේ මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් forex කරන කෙනෙක් නම් මෙතනින් ඔයාලට පුළුවන් ස්ටොප් ලොස් එක තියාගන්න. ඒ වගේම අපි එකට 1.5 තිබ්බොත් ඔන්න ඔය ගානින් අපිට තියාගන්න පුළුවන්. හරි ස්ටොප් ලොස් එක අපි මෙන්න මේ ගානින් තමයි තියාගන්නේ. හරි අපි දැන් බලමු ඔප්ෂන් ට්‍රේඩින් කරන කෙනෙක් මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලාද කියලා. හරි ඔන්න පළවෙනි කැන්ඩල් එක ඉවරයි. ඔන්න දෙවෙනි කැන්ඩල් එක ඔන්න තුන්වෙනි කැන්ඩල් එක හතරවෙනි එක පස්වෙනි එක. හරි ඔන්න ඔය විදිහට මාකට් එක පහලට ගමන් කරලා තියෙන විනාඩි 5 ඉවර වෙද්දි. ඉතින් මම අර කලින් කිව්වා වගේ මේක MT5 කරන කෙනෙකුට ඔප්ෂන් ට්‍රේඩින් කරන කෙනෙකුට මල්ටිප්ලයර් ට්‍රේඩින් කරන කෙනෙකුට ඕනම කෙනෙකුට ඇප්ලයි කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මොකද හිතන්නේ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන? අනිවාර්යෙන් ඔයාට හිතෙන දේ පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එක. එහෙනම් අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.